1980 සිට මේ දක්වා පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණය කිරීමේ වැඩපිළිවෙල යටතේ 2011 9වෙනි ප්‍රශ්නේ D කොටස සඳහා පිළිතුරු විවරණය. මේ ප්‍රශ්නේ තියෙන්නේ සාමාන්‍ය ලුණු නිෂ්පාදනය ගැන. වර්තමාන අපොසු උසස් පෙළ රසායන විද්‍යා විෂය නිර්දේශයේ යටතේදී සාමාන්‍ය ලුණු නිෂ්පාදනය ගැන ඉගෙන ගන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය පෙළ විද්‍යාව සඳහා ලුණු නිෂ්පාදනය ගැන ඉගෙන ගන්නවා. ඒ අනුව මේ ප්‍රශ්නයට පිළිතුරු ලිවීමේ හැකියාව අපොසු උසස් පෙළ රසායන විද්‍යා විෂය හදාරන දරුවන්ට තිබිය යුතුයි. අපි ප්‍රශ්නේ බලමු. සාමාන්‍ය ලුණු නිෂ්පාදනය ශ්‍රී ලංකාවේ වැදගත් කර්මාන්තයකි. පළවෙනි කොටස ලුණු ලේවායක පිහිටුවීම සඳහා ස්ථානයක් තෝරා ගැනීමේදී සලකා බැලිය යුතු වැදගත් සාධක දක්වන්න. එතකොට ලුණු ලේවායකදී ලුණු නිෂ්පාදනය කරන්න සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක් අවශ්‍ය වෙනවා. එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක් ලබා ගැනීමට පහසුම ක්‍රමය තමයි මුහුදු ජලය ලබා ගැනීම. මුහුදු ජලයේ දියවල තියෙන ලවණ අතරින් වැඩියෙන්ම තියෙන්නේ සෝඩියම් ක්ලෝරයිඩ්. ඒ නිසායි සාමාන්‍යයෙන් ලුණු නිපදවීම සඳහා මුහුදු ජලය භාවිතයට ගන්න. එතකොට අනිවාර්යයෙන් ලුණු ලේවායක් සඳහා තෝරා ගන්න ප්‍රදේශය මුහුද අසල ප්‍රදේශයක් විය යුතුයි. ඒ කාරණය වෙනම උගන්වන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය දැනීමෙන් අපිට තීරණය කරන්න පුළුවන්. එතකොට පළවෙනි අවශ්‍යතාවය විදිහට අපිට ලියන්න පුළුවන්. මුහුද හෝ කලපුවක් හෝ ආශ්‍රිත ප්‍රදේශයක් ලුණු ලේවායක් පිහිටවීම සඳහා කලපුවක් තෝරගන්න පුළුවන්. මොකද කලපුවක තියෙන්නේ මුහුදු ජලය. එතකොට මේ මුහුදු ජලය ලුණු ලේවායට අරගෙන සෝඩියම් ක්ලෝරයිඩ් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මේ ප්‍රදේශය තනිතලා ප්‍රදේශයක් වෙන්න ඕනේ. තනිතලා ප්‍රදේශයක් වීම. එතකොට ඒ ප්‍රදේශයේ තියෙන පස් ජලය කාන්දු නොවන විදිහට තියෙන්න ඕනේ. ඒ කියන්නේ මැටි පස් විය යුතුයි. වැලි මිශ්‍ර පස් තිබුණොත් එහෙම ජලය කාන්දු වෙනවා. එතකොට ලුණු ලේවායට ගන්න මුහුදු ජලය නැවත පස් තුලින් කාන්දු වෙලා මුහුදටම එකතු වෙනවා. එතකොට ඒ විදිහට මුහුදු ජලය කාන්දු වීම ලුණු නිෂ්පාදන කාර්යක්ෂමතාව අඩු වෙන්න හේතු වෙනවා. ඒ නිසා පස ජලය කාන්දු නොවන මැටිපස් අඩංගු ප්‍රදේශයක් වීම. ලුණු ලේවාය සඳහා තෝරා ගන්න ප්‍රදේශයේ වර්ෂාපතනය අඩු විය යුතුයි. වර්ෂාපතනය වැඩි නම්, වැස්ස වැඩි නම් අපිට ලුණු නිෂ්පාදනය අපහසු වෙනවා. වර්ෂාපතනය අඩු ප්‍රදේශයක් වීම. ඒ වගේම හිරු එළිය, හිරු රශ්මිය දැඩිව ලැබෙන ප්‍රදේශයක් වෙන්න ඕනේ. දැඩි හිරු රශ්මිය ලැබෙන ප්‍රදේශයක් වීම. සුළං අධික ප්‍රදේශයක් වීමත් සුදුසුයි. එතකොට සුළං වැඩි නම් ජලය වාෂ්ප වීමේ වේගය වැඩි. සුළං අධික ප්‍රදේශයක් වීම. එතකොට මෙතන මම කරුණු 6ක් ලිව්වා. මේ කරුණු 6න් මුහුද හෝ කලපුවක් හෝ ආශ්‍රිත ප්‍රදේශයක් වීම කාරණයක් එක්ක තව කරුණු 4ක් ලියලා තියෙනවා නම් එක් කරුණකට ලකුණු 3 බැගින් ලකුණු 15ක් ලැබෙනවා. මෙතනදී මුහුද හෝ කලපුවක් හෝ ආශ්‍රිත ප්‍රදේශයක් වීම කියන කාරණය අත්‍යවශ්‍යයි. දෙවැනි කොටස සාමාන්‍ය ලුණු නිෂ්පාදනයේ අයත් පියවර පිළිබඳ කෙටි විස්තරයක් දෙන්න. ලුණු ලේවායක තටාක වර්ග 3ක් තියෙනවා. තටාක 3ක් නෙවෙයි, තටාක වර්ග 3ක් තියෙනවා. එතකොට පළවෙනි තටාක වලට මුහුදු ජලය යොදනවා.
ඊට පස්සේ ජලය වාෂ්ප වීමට ඉඩ හරිනවා මුල් මුහුදු ජල පරිමාව අඩක් වෙනකල්. පළමුවන තටාකයේදී මුහුදු ජල පරිමාව අඩක් වන තෙක් ජලය වාෂ්ප වෙන්න ඉඩ හරිනවා. එතකොට කැල්සියම් කාබනේට් අවක්ෂේප වෙනවා. එතකොට මේ අදහස් ටික ලිව්වට ලකුණු 6ක් ලැබෙනවා. පළවෙනි තටාක වර්ගයට මුහුදු ජලය යොදනවා. ඒ පළවෙනි තටාක වර්ගයේදී මුහුදු ජල පරිමාව අඩක් වන තෙක් වාෂ්ප ඉඩ හරිනවා. එතකොට කැල්සියම් කාබනේට් අවක්ෂේප වෙනවා. ඒ විස්තරය ලිව්වට ලකුණු 6යි. ඊට පස්සේ ඒ පළවෙනි තටාකයෙන් ලැබෙන ද්‍රාවණය දෙවෙනි තටාකයට යොදලා මුල් මුහුදු ජල පරිමාවෙන් 4න් 1ක් වෙනකල් ජලය වාෂ්ප වීමට ඉඩ හරිනවා. පළමුවන තටාකයෙන් ලැබෙන ද්‍රාවණය දෙවන තටාකය තුලදී මුල් මුහුදු ජල පරිමාවෙන් 4න් 1ක පරිමාවක් වන තෙක් ජලය වාෂ්ප වීමට ඉඩ හරිනු ලැබේ. එතකොට සජල කැල්සියම් සල්ෆේට් අවක්ෂේප වෙනවා. ජිප්සම් කියලාත් කියනවා. එතකොට මේ විස්තරය ලිව්වට ලකුණු 6යි. ඊට පස්සේ දෙවනි තටාකයෙන් ලැබෙන ද්‍රාවණය තුන්වෙනි තටාකයේදී අපි කියනවා ලුණු සෑදෙන තටාකය කියලා. තුන්වෙනි තටාකයේදී මුල් මුහුදු ජල පරිමාවෙන් 10න් 1ක පරිමාවක් වෙන විදිහට ජලය වාෂ්ප වීමට ඉඩ හරිනවා. දෙවන තටාකයෙන් ලැබෙන ද්‍රාවණය මුල් මුහුදු ජල පරිමාවෙන් 10න් 1ක් වන තෙක් ජලය වාෂ්ප වීමට ඉඩ හරිනු ලැබේ. එවිට සෝඩියම් ක්ලෝරයිඩ් ඒ කියන්නේ ලුණු අවක්ෂේප වේ. තුන්වෙනි තටාකයේදී තමයි සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන්නේ. ඒ නිසායි ලුණු සෑදෙන තටාකය කියලා කියන්නේ. එතකොට මේ විස්තරය ලිව්වට ලකුණු 6යි. එතකොට ඒ විදිහට තැම්පත් වූ ලුණු සෝඩියම් ක්ලෝරයිඩ් මේ ඉතිරිවන ද්‍රාවණයෙන් සෝදලා ඉතිරිවන ද්‍රාවණයට කියනවා මව් ද්‍රාවණය කියලා. මව් ද්‍රාවණයෙන් සෝදලා ගත්තාම අපි කියනවා සේදූ ලුණු කියලා. මෙසේ තැම්පත් වන ලුණු නැත්නම් සෝඩියම් ක්ලෝරයිඩ් මව් ද්‍රාවණයෙන් සෝදා ලබාගත් විට සේදූ ලුණු ලෙස හැඳින්වේ. ඒ විදිහට සේදූ ලුණු ලබා ගන්නවා කියලා ලියුව අදහසට ලකුණු 3යි. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. amilaguru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 39 40 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 54 55 56 57 58 59 60 61 62 63 64 65 66 67 68 69 70 71 72 73 74 75 76 77 78 79 80 81 82 83 84 85 86 87 88 89 90 91 92 93 94 95 96 97 98 99 100 101 102 103 104 105 106 107 108 109 110 111 112 113 114 115 116 117 118 119 120 121 122 123 124 125 126 127 128 129 130 131 132 133 134 135 136 137 138 139 140 141 142 143 144 145 146 147 148 149 150 151 152 153 154 155 156
තුන්වෙනි කොටස සාමාන්‍ය ලුණු නිෂ්පාදනයේදී ලැබෙන මෞද්‍රාවණය රසායනික සංයෝග වලින් පොහොසත් ප්‍රභවයකි. මෞද්‍රාවණයෙන් මහා පරිමාණයෙන් ලබා ගැනෙන ලෝහයක් සහ අලෝහයක් ලැයිස්තුගත කරන්න. මෞද්‍රාවණයේ සාන්ද්‍රණය වැඩිම කැටායනය වෙන්නේ මැග්නීසියම් 2 ධනායනය. එතකොට මැග්නීසියම් නිස්සාරණය කිරීම සඳහා මෞද්‍රාවණය යොදා ගන්න පුළුවන්. එතකොට මැග්නීසියම් කියලා සඳහන් කළාට අදාළ ලෝහය ලකුණු 2යි. මෞද්‍රාවණයේ බ්‍රෝමයිඩ් අයන සාන්ද්‍රණය ගොඩක් ඉහළයි. එතකොට මෞද්‍රාවණය යොදා ගන්න පුළුවන් බ්‍රෝමීන් නිෂ්පාදනය සඳහා. එතකොට මෞද්‍රාවණයෙන් ලබා ගන්න අලෝහය බ්‍රෝමීන් කියලා සඳහන් කළාට ලකුණු 2යි. 2011 9වෙනි ප්‍රශ්නේ D කොටස සඳහා ලකුණු 40ක් ලැබෙනවා. ලැබුණු ලකුණු ප්‍රමාණය බලන්න කොච්චරද කියලා. ලැබුණු ලකුණු ප්‍රමාණය ලකුණු 40ට වඩා ගොඩක් අඩු වෙලා තියෙනවා නම් මේ කරුණු මතකයේ තියාගන්න. අපොස උසස් පෙළ විෂය නිර්දේශයේ ඍජුව මේ කරුණු ඉගෙන ගත්තේ නැතත් අපොස සාමාන්‍ය පෙළ විද්‍යාවට මේ කරුණු ඉගෙනගෙන තියෙන නිසා මේ ප්‍රශ්නයට පිළිතුරු ලියන්න පුළුවන්. මේ විදිහේ ප්‍රශ්නයක් අහන එක අසාධාරණ නැහැ. එහෙමනම් අපි මේ විදිහටම තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.